අයිබෝවන් මම දිනේෂ් සිංහරාජ වනාන්තරයේ කෙළවරකට වෙන්න තාත් සුන්දර ගමනාන්තයක තමයි මේ ඉන්නේ. මම ඉන්නේ දියැලි දාමයක් මැද. මගේ දකුණු පසින් ගලාගෙන හැලෙනවා සුන්දර දියැල්ල. ඒත් එක්කම මගේ දකුණු පසේ කිට්ටුවෙන්ම තවත් දියැල්ල. ඒ වගේ මේ බාන මම ඉන්න තැන මගේ කකුල් වලට මදක් එහයි අතනින් කඩාගෙන හැලෙනවා තවත් දියැල්ල. ඉන්නේ හැයින් තවත් දියැල්ල. මම ඉන්නේ සුන්දර හදපාන් ඇල්ල මුදුනේ. ඉතින් මේ සුන්දරත්වය ගැන කියන්න තවත් අටුවා ටීකා ටිප්පණි කුමකටද? අපි අද දවසේ ගෙවමු මේ සුන්දර හදපාන් ඇල්ල මුදුනේ ඉඳන්. හදපාන් ඇල්ල මුදුනේ දවසේ ගෙවන්න කලින් මේ ගමන අපි ආපු හැටි බලන්න මේ ගමනේ මුලට යන්න. මාව හම්බෙන්න කලින් ගමන පටන් ගත්ත දිනේෂ් හම්බෙලා ඉන්න. අන්න අර දිහාවෙන් එනවා ඇති දිනේෂ් හිමීට ඇවිදගෙන මේ කන්දට එහා පැත්තේ ඉඳන්. ඕගොල්ලෝ ගිහලා දිනේෂ් හම්බෙලා ඉන්න. හලෝ ආව නේද? මම දන්නා දිනේෂ් මේ වෙනකොට දියැල්ල මුදුනට ගිහිල්ලා ඉවරයි. නමුත් ඕගොල්ලෝ තාම දැකලා නැහැ අපි කොහොමද හදපාන් ඇල්ල දිහාවට ගියේ කියලා. අපි මෙතනට එනකන් අපිට හෝටලයක් හම්බුණා. ඒ හෝටලේ ළඟ ඉඳලා මෙතනට එනකන් මේ තේවත්ත දිගේ ආවේ. නමුත් මෙතෙන් එහාට හම්බෙන අපිට අභියෝගයක්. මේ කැලෑ කුට්ටිය හරහා යන්න. ඉතින් අපි සුපුරුදු පරිදි පුංචි අතුරු කිල්ලක් කඩලා අපේ මේ වනයේට අරක් ගත්තා වූ යම්කිසි දෙවි කෙනෙක් බලවේගයක් කුක්ෂ දේවතාවෙක් ඉන්නවා නම් ඒගොල්ලෝගෙන් අවසර අරගෙන අපි අපේ ගමන ආරම්භ කරමු. මේක සමන්දේ හාමුදුරුවන්ගේ අඩවිය. සමන්දේ හාමුදුරුවනේ කියලා අපි ආරම්භනවා අපේ ගමන. ගමන් සෞඛ්‍යයෙන් හඳුන්වලා දෙන්නම්. අපි යමු ඊළඟ සංචාරය දිනේෂ් එක්ක. මේ ගමන සාමාන්‍යයෙන් සංචාරකයෝ අතර ටිකක් ප්‍රසිද්ධ ගමනක්. නමුත් අපි මේ යන්නේ කාලයකට පස්සේ. මුග කාලෙකින් මේ ඉසව්වට කවුරුත් ඇවිල්ලා නැහැ. රටේ තිබුණු ඉන්ධන පිළිබඳ ප්‍රශ්නයයි ඔය ප්‍රශ්න කිහිපයක් තිබුණු හින්දා. කොහොම නමුත් ඒක අපිට බාධාක් කරගන්නේ නැහැ. අපි යනවා හඳපාන් ඇල්ල හොයාගෙන මේ සුන්දර වනපෙත දිගේ. මේන් තියෙන කටු වැස්ස තිබිලා වැස්ස අඩු වුණා විතරයි. වැස්ස කාලේ සුදුසු නෑ මේ ගමනට. තෙතමනේ එක්ක මේ ගල්වල පාසි එක්ක ගමන පහසු නෑ වැස්ස කාලේට. නමුත් දියැලි ලස්සන වැස්ස කාලේට. ඉතින් හේතු දෙක තුනම මතකයේ තබාගෙන දුක් විඳින්න උනත් කියලා හිතාගෙන අපි ආව හඳපාන් ඇල්ල හොයාගෙන. ඔයාලත් එක්ක ඉතින් යමු මේ වන දුර්ගේ මැදින්. අපි ආවා සැලකිය යුතු දුරක්. දල බෑවමක් තමයි ඉහළට නැගගෙන ආවේ. පුංචි දිය පාරවල් ටිකක් හම්බෙනවා. ඒත් එක්ක මේ බලන්න අඳුරු පැහැ ගැන්නුණු මේ වන ලැහැබ මැදින් හිමීට ගලාගෙන හැලෙනවා හොඳ දිය පාරක්. පුංචි දොළ පාරක්. අනේ අපේ පිපාසය සංසිඳුවා ගන්න පොඩි ගමනට විවේකයක් ගන්න කියාපු තැනක්. මතක ඇතිනේ මගේ කලිනුත් කියමන මේ වගේ තැනකින් වතුර බොනවා නම් අඩුම තරමේ වතුර පාරේ ඉඳලා මීටර් 5ක් 10ක්වත් ඉහළට බලන්න මරණු සතෙක්ගේ මලකුණක් හරි
විස සහිත ශාකයක් හරි වැටලා තියෙනවාද කියලා. නැත්තම් අපිට අපේ ජීවිතේ අනතුරේ දාගන්න වෙනවා. තිබහට වතුර බිව්වා වගේ. හරි බරයි මේ වතුර. ඒකම හරි සිසිල්. වෙහස නිවා ගන්න කියාපු වතුර ටික. දොළ පාරේ ගොඩ වෙලා අපි යමු දියැල්ල දිහාවට. මේ මගේ ගමන් සගයෝ දෙන්න. හඳුන්වලා දෙන්නම්. යාළුවෝ ටික නම් දන්නවා අර කවුද කියලා, මේ කවුද කියලා. ඕගොල්ලන්ට හඳුන්වලා දෙන්න. වතුර ටිකක් දීලා විවේකයක් අරගෙන කන්ද උඩට ගිහින්. ඒත් එක්කම තව පොඩ්ඩෙන් මට මගේ අරනවා. මේ බලන්න මේකේ ගැට ගහලා තියෙනවා පඳුරු. මේ පඳුරු ගැට ගහන නැත්තේ යම්කිසි විශ්වාසයකින් මේ වනාන්තරයට ඇතුල් වෙන හින්දා වෙන්න පුළුවන්. අපි අර දියාගල පහු කරලා දොළපාර පහු කරලා මීටර් 250ක් 300ක් කන්දුරට ආවා. මට කියන්න ඕනුනේ මේ වනාන්තරේ ගොඩක් දැන් අඳුරුයිනේ. ඒ වගේම අර වගේ හරි එළිය ලස්සන දිව්‍ය ලෝක වගේ තැනුත් තියෙනවා. කොහොම නමුත් වනාන්තරයේ කිසිම තැනක් අවලස්සන නැහැ. කොයි පැත්තෙන් බැලුවත් සුන්දරයි. යමු ඉදිරියට. තෙත් වෙච්ච ගල්, ඒ මත වැටුණු තෙත් වෙච්ච කොළ සහ බොහෝට වැඩුණු සාරයට වැඩුණු පාසි කකුල ලිස්සරා. කකුල හරියට තියන්න දෙන්නේ නැහැ. ඒ හින්දා වෙහෙස වැඩි. යමු තියල්ල හොයාගෙන. මේ අල පාර දිගේ ඉහළට යමු. සමහර තැන්වල මාර්ගය බොහෝ දුරට වැහිලා තියෙන්නේ. අඩිපාරක් හොයාගන්න බැරි තරමට. ඉතින් අපිට වෙනවා මාර්ගයන් හදාගෙන යන්න. මාර්ගයන් හොයාගෙන යන්න. ඉතින් අපි යමු ඉදිරියට. දෙන්නට කූඩලු ප්‍රශ්න. මන්නම් මේ ගලේම වාඩි වුණා. කනවා කිරි රස කැවිලි. සිරිපාදේ අවාර සිරිපාදේ බලපු කට්ටිය දන්නවා. දැන් ලොකු පිරිසම දෙහි කපනවා මේ වීඩියෝ එක බලද්දි. ඇයි දැන් කිරි රස කැවිලි අප කෑවේ සිරිපාදයක්ද? තව යන්න දෙනවා කන්ද උඩහට. කාලා පොඩි විවේකයක් අරගෙන යන්. ඕගොල්ලොන්ටත් බැරි නෑ කිරි රස කැවිල්ලක් එක්ක තේ එකක් බොන්න. නැති අපේ ගමන් සගයෝ දෙන්න යනවා. මේ කැල්ල හරි එහෙනද පුදුම නිස්කලංකකමක්. එයාගේම හරි සිසිල්. මට ඒ සීතල කියන්නේ ඕගොල්ලන්ට දැනලා තියනවාද අර එකපාරටම අවුවේ ගිහිල්ලා කුරුණෑගල පහුවෙලා කොස් කැලේ හරියදී අමුතු සීතලක් දැනෙන්නේ. අන්නේ සීතල තව 3 ගුණකින් විතර වැඩි කරන්න. අන්නේ සීතල හරි සනීපයි. වෙහෙසෙලා ඉන්න අපිට මේක පොඩි වනාන්තරයක් නෙවෙයි, සිංහරාජ වනාන්තරය. පේනව නේද? හරි. තව යන්න තියෙනවා. මේ වගේ ඇස්ස ගැටෙන ලස්සන තැන් ටිකක් දැක්කොත් මම නැවතත් මගේ කැමරාව ඔන් කරගන්න. යමු මාත් එක්ක ඉදිරියට. පේනව නේද? අර ගස්වලට ඉහළින් අපි යාළුවෝ දෙන්න ඉන්නේ. අපි යමු ඉස්සරහට. අර ගොම්මන් කෑල්ලෙන් ඇවිල්ලා අපි ගොඩ වැදෙන්නේ මම ඉස්සරහ තියෙනවා
මම පෙන්නන්න. මේ බලන්න මේ සුන්දරත්වය. ඔයාලට චරියට් පාත්වල දැනුණා වගේ ගෞරවිල දැනුණා වගේ හැඟීමක් හිතට ගතට දැනෙනවා ඇති. අපිටත් ඒ වගේම දැනෙනවා. බලන්න සුන්දරත්වය. ඒත් අර පැත්තෙන් එනවා මීදුම් බලාවක්. පුදුමාකාර සුන්දර තැන්නක්. මේ අපි ඉන්නේ හඳපාන් ඇල්ල මුදුනේ. හැබැයි තව යන්න තියෙනවා අපිට ගඟ දිගේ පහළට දිය ඇල්ලේ උඩ කොටසට. අපි යමු. පස්සෙ මීදුවක් යනවානේ. යන් අපිත් එක්ක ඉස්සරහට ඔන්න ඕගොල්ලොත් ආවා. දිනේෂ් එක්ක හඳපාන් ඇල්ලට. යමු ඉස්සරහට. වැහැලා නෑ හුඟ දවසකින් නේ මචං. දැන් අපි අර ගෞරවිල කෑල්ලේම අඩිය තියෙන මේ වෙනවා. මේ බණ්ඩාර සඳගල තැන්නේ වගේ හොඳ ගල්තලාවක් තියෙනවා. පුදුමාකාර ලස්සනක්. ඒකෙන් පුදුමාකාර නිදහසක්. බලන්න. මේ දුම් වලින් පලාවක් මවනවා. සමහරවිට වර්ෂාවක් එන්නත් පුළුවන්. කොහොම නමුත් අපි බලාගෙන ඉමු. ටික වෙලාවක් මෙතන ඉඳලා ගමන් අරමුණ නැවතත් දියැල්ල මුදුනට. දිනේෂ් ඇති මම හිතන්නේ දියැල්ල මුදුනේ අපි එනකම් බලාගෙන. අපි ආවේ මෙන්න මේ දිශාවෙන් අර ගල් තලාව මතින් මේ බලන්න ක්‍රිස්ටල් වගේ වතුර. වගේම මේක මට පැහැදිලි වෙන අලියෙක් දියක බහපු තැනක්. අපි මේ දැන් මේ වතුර පාර දිගේ යන්න ඕන දියැල්ල දිහාවට. ඉතින් ගෞරවිල වගේ තමයි වෙනස් අත්දැකීමක්. ඉතින් අපි බලාපොරොත්තු වෙමු වර්ෂාවෙන් හානියක් නොවේවා කියලා මේ සුමන සමන් දෙයි හාමුදුරන්ගේ අඩවියේ. ඉතින් මේක වතුර පාර දිගේ අපිට යන්න තියෙනවා දියැල්ලේ මුදුනට වෙනකම්. මෙතන ඉඳලා සාමාන්‍යයෙන් අවදානයෙන් යන්න ඕන ගමන. අවදානයෙන් යන්න ඕන ගමන. යමු. දියැල්ල මුදුනට යන්න තව පොඩ්ඩයි තියෙන්නේ. දිනේෂ් ඇති බලාගෙන ඔයගොල්ලන්ට හම්බුණු දිනේෂ් ඇති දියැල්ල උඩ බලාගෙන අපි යමු දියැල්ල උඩට. හොඳනවා මම බලන්න නෙවෙයි කැමති දියැල්ල බලන්න. මුලින් මම බලලා ඉන්න. නෑ අපි එකට බලමු එන්න. බලන්න. මේ තමයි අපේ රටේ සුන්දරත්වය. මේ සුන්දර ශ්‍රී ලංකාවේ සුන්දරත්වය. බලන්න ශාකවල විවිධත්වය. දෙයනේ. පේනවා නේද? කොටස් 3-4කට බලාගෙන හරියට දියැල්ල. අවුට වටපිටා දිනේෂ් ඇති මෙතන එහා පැත්තේ. අපි හම්බෙමු දිනේෂ්. අර පහළට කඩාගෙන හැලෙන්නේ හඳපාන් ඇල්ල. මේ පැත්තනොත් වැටෙනවා මේ පැත්තනොත් වැටෙනවා. ඔයගලන්ට පුළුවන් කුරුල්ලෙක් වගේ ඉගිල්ලා මේ අපි දිහා බලාගෙන ඉන්න. ඊට කලින් මට පේන මීදුම එන්න කලින් අර පාර විස්තරය මම කියන්නේ. අර තියෙන ගාල්ල රක්වාන පාර. ඉතින් දෙනියායට යන්නත් පුළුවන් ওই පාරේ. ඕගොල්ලෝ අර පැට්න නාන තැන ඒ දෙනියාය පැත්තට තමයි ඔය ඌංචි සේදමාවතක් වගේ තියෙන පාර වැටලා තියෙන්නේ. අර තියෙන ශාකය හරි සුන්දර ශාකයක්. එතනින් එහාට මම ඒ ගැන මොකුත් කියන්න යන්නේ නැහැ. ඒ ශාකයේ වටිනාකම හින්දා මොකද
මේ සම්පූර්ණ සිංහරාජ වනාන්තරයට අයත් ප්‍රදේශයක්. ඒ හින්දා මේට කිසිම විටක ඇතුල් වෙලා ශාකයකට හානි කරන්න, ශාකයක් උදුරන්න, මලක්වත් නෙලා ගන්න කාටවත් අයිතියක් නැහැ. මම මුලින්ම කියන්නේ මේ පරිසරයේ සබාදහම අපි රකින්න ඕනේ හින්දා. ඉතින් මෙතෙන්ට වෙලා චුට්ට වෙලා ගත කරලා අපි යමු අපේ කඳවුරු බඳින තැනට. ඉතින් මෙතන හරි සුන්දරයි. ඇත්තම කියනවා නම් මට මෙතන මායාවක් වගේ. අර පහලින් කඩාගෙන හැලෙන වතුර බින්දු සේදයක් වගේ. ඉතින් ඒත් එක්ක මේ බාන්න මෙතනින් ගලාගෙන හැලෙන්නේ මේ දියැලෙම තව කොටසක්. ඉතින් අපිට පුළුවන් අද හවසත් මෙතනට එන්න, හෙට උදේත් මෙතනට එන්න. මුළු දවස් දෙකක්ම මේ දියැලල ආසන්නයේ ගත කරන්න. මගේ යාළුවෝ දෙන්නත් එක්කම. ඉතින් අපි යමු හොයාගෙන තැනක් කඳවුරු බඳින්න. චතුර යන්නේ. මෙයාව බලන්නෙමු ආයෙ පාන. මේ චතුර මගේ ක්ලාස් එකේ යාළුවා. ලකේගල නගින්න මුලින්ම සැලසුම් කරේ චතුර එක්ක. ගමනේ මුලදීම මම හඳුන්ලා දෙන්න. එතකොට මේ දිල්ෂා චතුරගේ මගේ හොඳම යාළුවෙක්. ඉතින් මේ දෙන්න නිතරම කතා කරලා යමන් කොහේ හරි කියලා සිංහලෙන්ම. ඉතින් ඒකේ අවසානයේ තමයි අන්තිමේට මේ හඳපාන් ඇල්ල මුදුනට ඇවිල්ලා නතර වුණේ. විස්තර කියන්න ගොඩාක් තියෙනවා. කඳුරු බඳින්න තැනට යා. කොහොම නමුත් ආයිබෝන් එකක් දුන්නා නම් තමයි වටින්නේ. හරි. අපි යමු කඳවුරු බඳින තැනට. දියැල උඩට එන්න කඳවුරු බඳිමු. ගලේ කඳවුරු බඳින එක ඒ තරම් ඇඟට ගුණ නැහැ වර්ෂාව කාලේ. එන්න යන්න. මම කලින් හිටිය අතන දැන් චතුරයි දිල්ෂානු එනවා. අපි එතනින් ආවා. මේ වතුර පාර දෙකේ මෙතනින් ගොඩ වෙලා මෙන්න මෙතනට වතුර පාරේ හෝ මේ ගල් තලාව හරි පැතලි ගල් තලාවක් තියෙන්නේ. කඳවුරු බැඳීම නුවණට හුරු නෑ. ඉතින් ඒ හින්දා මම තීරණය කරනවා මෙතන හොඳයි කඳවුරු බඳින්න කියලා. මොකද වර්ෂාවකදී වතුර වැඩි වුණොත් මතක ඇති ගෞරවිල අපේ බඩු ඔක්කොම තෙමුණා. ඩොක්ටර්ට මට අපේ බඩහට ගමන් කරලා හොඳ මතක සටහන් ඒවා. ඉතින් ඒ හින්දා ගල් තලාවේ අපි ටෙන්ට් කරන්නේ නැහැ. මෙතන උඩ කණ්ඩියට වෙන්න ටෙන්ට්ස් දෙක ගහගන්න. බලාගෙන ඉන්න අපි ටෙන්ට්ස් දෙක ගහගමු හේවියට. අපි ටෙන්ට් එක ගහලා ඉවරයි. දැන් මහන්සි ඇත්තම කියනවා නම්. පේනවනේ අපේ යාළුවෝ දෙන්න දර හොයනවා. මේ වතුර පාර දිගේ ගහගෙන ආපු වියලුණු දර කොට දර කැබලි තියනවා ඕනෑ තරම්. ඉතින් අපි හැදුවේ මෙන්න මේ ගල උඩට වෙන්න. මේ පැත්තේ වනවැස්මටත් මේ පැත්තේ වනවැස්මටත් කිසිදු හානියක් නොවෙන්න මේ ගල මැද්දේ පුංචි ගෙඩි මැලයක් ගහගන්න. මේ කඳවුරු රාත්‍රිය ටිකක් මනරම් කරගන්න උණුහුමට කෑම මොනවා හරි ලෑස්ති කරගන්න. ඉතින් ගෙඩි මැලයක් ගහගමු. දර ටිකක් හොයාගෙන එමු. එතකන් පොඩ්ඩක් ඉන්න නිදහසේ ඕගොල්ලෝ.
දියැල්ලුට ලස්සනයි නේද? දැක්කම අපේ ටෙන්ට් දෙකයි ලිපයි උයලා ඉවරයි. කැම ටික උයලා ඉවරයි. දැන් තියෙන්නේ නා ගන්න. අර දෙන්න නානවා. අර බාණ්ඩකෝ. දෙන්න නානවා. අපිත් යමු මේ පැත්තට වතුර ටික ගන්න. සීතලයිද? අපිත් යමු මේ පැත්තට වතුර ටිකක් දාන්න. හොඳටම සීතලයි. කොණ්ඩ යන වැඩි හිතන්න එපා. අම්බෝ. වැඩි හිතන්න එපා යන්න දාන්න. වතුරට සීතල ගැන නම් කියන්න දෙයක් නෑ පුදුම සීතලයි. අපි නාමු. සීතලයි කියන්නේ. සීතලයි මුදුව සීතලක් කරාපින් නාපු තැන මෙන්න අපේ කෑම ටික ඉතින් කන්න තමයි තියෙන්නේ අපිට බත් තියෙනවා සොසේජ් තියෙනවා පරිප්පු තියෙනවා චතුර තමයි ගොඩක් මහන්සින කෑම වලට චතුර බොහොම ස්තුතියි පොඩි ගිනිමැලක් ගහගමු අපි මේ ගල මැද ගහගමු එතකොට අපිට යනකොට පුළුවන් ඒක අයින් කරලා හොදලා යන්න. ඉතින් එන්න අපිත් එක්ක රැයට කෑම කමු මේ හඳපාන් ඇල්ල මුදුනේ ඉඳලා. අපිට කෑමට තියෙනවා පරිප්පු බත් සොසේජ් එනවා නේද එන්න දියැලක් මුදුනට වෙලා අපි අපේ දහවල සහ රාත්‍රිය සඳහා තියෙන කෑම වේල මේ වාට ලුණු දාගෙන නේ දැක්කම මචං අවිලු ලුණු නෑ ඌ කොක් නේ ඌ දන්නවා ලුණු තියෙන දාපි ලුණු දාපි අන්නේ එක්ක නේද පාර්ලිමේන්තුව වගේ අපි කනවා පේනවා නේද අපේ ගිනිමැලේ දැන් අපි ගිනිමැලේ ගාවටලා පොඩි කතාවක් දාගෙන හිටියා මේ මගේ එහා පැත්තේ ඉන්න චතුර. ඉතින් හරි සුන්දර රාත්‍රියක්. මේ දියැල්ල මුදුනේ හඳපාන් ඇල්ල මුදුනට වෙලා ගිනිමැලයක් ගහගෙන ඉන්නවා කියන්නේ ඉතින් හිතලා බලන්නකෝ. ඇහෙනවද වතුර සද්දේ? ඒක හරියට භාවනාවක් වගේ. ඒක නෙවෙයි මට කියන්න බැරි වුණා. ඔයගොල්ලෝ පාදයාත්‍රා වීඩියෝ එක බලන්න ඇතිනේ. ඉතින් පාදයාත්‍රා වීඩියෝ එකේ අර මම කියන්නේ ටැංකිය එක ලියලා තියෙනවා විමලසිරි අපි යනවා වරහනට කියලා. මට විමලසිරි කතා කරා. එතුමා කතා කරා. කතා කරලා කිව්වා පුතා හරි හොඳ වැඩසටහනක් ඔයාලට බොහොම ස්තුතියි. මගේ නමත් මෙහෙම කියවෙලා තිබුණා කියලා. ඉතින් මම මේක අවස්ථාවක් කරගන්නවා එතුමාවත් මතක් කරන්න. ඒ වගේම පාදයාත්‍රාව ගියපු හැම බැතිමතෙක්ම හැම වන්දනාකරුවෙක්ම හැම සංචාරකයෙක්ම මතක් කරන්න. ඉතින් අපි මේ ගිනිවැලේ ගාවටලා ටික වෙලා ඉඳලා අපි යමු ටෙන්ට් එකට. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ ගිනිවැලේ රශ්මිය විඳගෙන ඉන්න මාත් එක්ක මේ රාත්‍රියේ. හරි උණුසුම් සීතල වෙච්ච ඇඟිලි වලට මේ රස්නේ වදිද්දි හරි සනීපයි. ඉතින් අපි ටික වෙලා කිමලා යමු ටෙන්ට් එක ඇතුළට. වෙලාව රෑ 9යි. නිදා ගන්න. ගිනිවැලේ ගාවටලා ඉඳලා සීතලක් තියෙනවා. ඇත්තටම ඉතින් ඔයගොල්ලෝ තේරුම් ගන්න පුළුවන් නේ දියැලක් මුදුනේ කොයිතරම් සීතලක්ද කියලා. ඉතින් අපි නිදා ගන්නවා. චතුර good night. good night.
දිල්හාන් good night. ඉතින් මගේ සුපුරුදු පරිදි ලන්තෑරුම නිවා දවනවා. ඉතින් අපි හෙට උදේම හමු වෙමු. මේ දියැල්ල මුදුනේ සුන්දරත්වය නරවමි. එහෙනම් සුබම සුබ රාත්‍රියක්. Good morning. වෙලාව 6:24යි. මම 6ට විතර නැගිට්ටා. නැගිට්ටට එළිය වහිනවා. ඒ වගේම ලොකු මීදුමක් තිබුණා. 6යි දැන් 6:44යි. 6:00 විතර ඉඳන් 6:00 විතර ඉඳන් හිටියා ටෙන්ට් එක ඇතුළට එලා මේ වැස්ස ශබ්දෙයි මේ දියැල්ලේ සද්දෙයි අහගෙන අපි දැන් යම් පොඩ්ඩක් එළියට මේ බලන්නකො කොහොමද චතුර good morning පේනවා නේද ඊයේ තිබුණු හැටි අද තියෙන විදියයි එයා මේ ටෙන්ට්ස් දෙක චතුරයි දිල්හානුයි මේ ටෙන්ට් එකේ හිටියේ මම මේකේ හිටියේ චතුර try කරනවා ගිනි මැලයක් ගහගන්න ඉතින් සීතල වතුර පාරක් තමයි මෙතනින් ගලාගෙන එන්නේ අපි පොඩියට ගිනි මැලේ ගහගෙන අපි ඊයේ ගිනි මැලේ පත් වෙලා හොඳනේ පොඩියට ලිප පත්තු කරගෙන මමත් රේන් කෝට් එක දාගන්න ඕනේ මේක තේවා ගත්තොත් සීතලට එකක් නැතුව යනවා රේන් කෝට් එක දාගෙන තේ එකක් බොන්න ලෑස්ති වෙනවා රේන් කෝට් එක දාගත්තා ලිප පත්තු කරන්න ඕනේ දර චුට්ටක් අපි වතුර පාර දිගේ යමු ටිකක් ඉස්සරහට මේක සුන්දරත්වයක් බල සීතල ඒත් එක්කම වේලිච්ච දර ටිකක් ඔය ගල් දෙබුක් කාවක ගල් ලස්සක හිර වෙලා තියෙන්න පුළුවන් මෙතයි අපේ ස්විමින් pool එක ඊ අපි නෑවේ මේකේ උන්ට මතක ඇති හවස චතුර යන්න ඉතින් ටෙන්ට් එක තියෙන තැන ඉඳන් අපි යනවා ටිකක් ඉස්සරහට මේව තමයි මේ වගේ ගමනක් ආවම හරි සුන්දර අත්දැකීම් ටිකක් ගන්න පුළුවන් ඒ සුන්දර රටේ මේ බලන්න මේ නොඉඳුල් වනාන්තරයක් මැදින් ගලාගෙන හැලෙන සුන්දර වතුර පාරක් හිමිදිරි උදෑසන මෙහෙම යනවා කියන්නේ මේ වගේ අසුවල තියෙන්න පුළුවන් සාමාන්‍යයෙන් දරකෝටු රැඳිලා එයා එතකොට තෙමිලා නැහැ අර මං කිව්වේ මේ වගේ තැන්වල නොතෙමුණු දරකෝටු රැඳිලා තියෙනවා ගිනි මැලේක මූලික උත්තේජනයට ඒ කියන්නේ අර ගිනි මැලේ පත්තු කරගන්න කලින් ප්‍රධාන අර ගිනි පුළිඟුව හදාගන්න පුළුවන් මේ දරකෝටු ටිකක් එකතු කරගත්තා. එතනින් තියලා ටිකක් බලමු. මේ නේද ලස්සන. අපිට මේ වගේ ක්‍රිස්ටල් වලට හම්බුණා ගවරවිලදී සිරිපාදේදී මතක ඇති. අවාරේදී අපිට මේ වගේ වතුර පාරක් මුණ ගැහුණා ෆිෂින් හට්ටලදී. අවාරේ සිරිපාද වීඩියෝ එකේ. අපි හිමීට දර ටිකක් හොයාගෙන යමු පහළට. ඔයාලට පුළුවන් මාත් එක්ක මෙහෙම ඉන්න.
අපි ගිනි මැලේට අවශ්‍ය දර ටිකයි ගෙනාපු පොල්ලෙලි ටිකයි කඩලා ගත්තා. ඒ වගේම වර්ෂාවක් ආපු හින්දා ඒ ටික බොහොම ප්‍රයෝජනවත් වුණා. අපි දාගමු පොඩි ලිපක් ඒ වගේම පුංචි ගිනි මැලයක් මේ සීතල අකාවකාවෙන්. බලාගෙන ඉන්න. පේනා නේද? මේක හරියට ගල් පඩි පෙලක් වගේ. මේ දියැල්ලේ ඉහළ ඉඳලා පහළට යනකම්ම මේ තියෙන්නේ ගල් පඩි. ඉතින් මේ ගල් පඩි පෙල් වගේ හදලා තියෙන හැදිලා තියෙන දියැල්ල මම දන්නේ මේක සෝබා දහමේ අන්නගේ භවනීය නිර්මාණයක්. මීටර් 86ක් උසයි මේ සුන්දර හදපාන් ඇල්ල. සිංගප්පුලි කන්දේ ඉඳලා තමයි මේ දියැල්ල පටන් ගන්න. මේ සිංගප්පුලි කන්දේ මුදුනට වෙන්න තමයි අපි ඉන්නේ. තව මෙතන ඉඳලා මීටර් 250ක විතර දුරක් මේ දියපාර දිගේ ඉහළට ගියාම අපිට හම්බ වෙනවා තැන්නක්. ඒ තැන්න හෝටන් තැන්නට, ගෞරවිල තැන්නට හා සමානයි. ඒක නිතරම වතුරෙන් තෙත් වෙලා හරි මොකක්ද ඒකට කියන්නේ මීදුමෙන් බර වෙලා තියෙන ඕගොල්ලෝ හෝටන් තැන්න අත්දැකීම් විඳලා ඇතිනේ. ඒ හා සමානයි. ඉතින් ඒකෙන් හදන ජල බිඳුවක් ගන්න එකතු වෙලා තමයි මේ දියැල්ල දිගේ පහළට ගලාගෙන ගිහිල්ලා ගම් නියම් ගම් සාරවත් කරමින් මිනිසාට ප්‍රයෝජනෙ සඳහා ගලා යන්නේ. ඉතින් ওই ටික තමයි මේ දියැල්ලේ තියෙන විස්තර ටික. ඊට අමතරව මට විශේෂයෙන්ම කියන්න තියෙන මේ බලන්න. මේ අපේ චතුර්ලා දිනශාන්ලා ඉඳගෙන ඉන්න තැනත් good morning දෙවෙනි වතාවටත් මේ ඉඳගෙන ඉන්න තැනත් හරියට පඩි පෙළ වගේ මේ පඩි පෙළ දිගේ පහළට බැහැගෙන යන්න පුළුවන්. තේරෙනව නේද? දියැල්ල ප්‍රධාන වශයෙන් ගලාගෙන හැලෙන්නේ කොටස් දෙකකට. මම ඊයේ හවස ගොඩක් මහන්සි වුණේ නෑ මේ විස්තර කියන්න. මොකද අපිට ඕනකම තිබුණේ වැස්සට කලින් ටෙන්ට්ස් ටික ගහගන්න. ඉතින් ওই ටික තමයි මේ දියැල්ලේ විස්තර. ඉතින් අපි බලමු අද දැන් වෙලාව 8:10යි. අපි 10:11 වෙනකම් මෙතන ඉන්නවා. ඉතින් ඒ අතර වාරයේදී හිතනවා හිරු මුවාවක් එයි කියලා. හිරු මුවාව ඉවත් වෙයි කියලා. එහෙම ගියාට පස්සේ අපි මේ සුන්දරත්වයේ නැවත වතාවක් බලලා කඳවුරු ටික අකුලගෙන යමු නැවතත් පහළට. ඉතින් ඊට කලින් උදේ කෑමක ලෑස්ති කරගන්න ඕනේ. අපි යමු නැවතත් අපේ ටෙන්ට්ස් ගහලා තියෙන තැනට උදේ කෑමක ලෑස්ති කරගන්න. ආයෙත් වහින්න ගත්තා. වැස්සෙම උදේ කෑමක ලෑස්ති කරලා ඉතින් උදේ දවල් දෙකටම කෑමක තමයි. මේ අපි ඊයේ තුන බත් ටිකක් ඒ ටික රත් කරගන්නවා. ඊට අමතරව අපිට තියෙනවා මීට් බෝල්ස් වගේක්, පාන්. උදේ කෑම හරි රසවත්. ඊට අමතරව ඩෙසර්ට් එකට පළතුරුත් තියෙනවා. ඕව රැඳිලා ඉන්න අපිත් එක්ක උදේ කෑම ගමු. වැස්ස එනවා, නැති වෙනවා, අඩු වෙනවා. එක එක ලාවට වෙනස් වෙනවා. සෝබාදහමට ඉඩ දීලා අපි අපේ වැඩේ කරගෙන යමු. පානුයි මීට් බෝල්ස් එතකොට පොලොස් පරිප්පු
පුදුම රසක්. අපිත් එක්කම කමු. කාලේ ඉවරනම් පොඩි වෙලාවක්. කෑම කාලේ ඉවරයි. පේනවනේ ඉරව්වක් ආවා වාසනාවකට වගේ. ඉතින් වතුර ටිකක් දාගන්න තමයි හදන්නේ. මේ බලන්න ක්‍රිස්ටල් ක්ලියර් වතුර. Oh good. ඉතින් අපි නාමු මේ වතුරේ වැයලා. අපි නෑවා. දැක්කන්? නාලා ඉවරයි. දැන් තියෙනවා අපිට වැඩ දෙකක් කරන්න. පළමු වැඩේ තමයි මේ එළිය වැටුණු වෙලාවේ මීදුම අකාමකා වෙච්ච වෙලාවේ නැවත වතාවක් මේ දියැල් උඩට එන එක. පේනවනේ. ඊයේ වගේම හරි සුන්දරයි. ඉතින් මේ සුන්දරත්වය හැමදාම මේ විදිහටම තියෙයි. බලන්නකෝ. හරි. ඒකට පේනවා ඇති දියැලි දෙකක් තියෙනවා මෙතන. ඉතින් අපේ දියැලි දෙකට නොගියොත් ඒක අඩුපාඩුවක්. ඒ දියැලි වලට යන මාර්ගයේ තව තියෙනවා සුවිශේෂී දෙයක්. ඒක පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවටත් බොහෝ හේයින් වැදගත් වෙයි. අපි බලානේදී පෙන්නලා දුන්නා වගේම මේ හඳපාන් ඇල්ලේ තියෙන පුරාවිද්‍යා වටිනාකමක්. ඒ වගේම අපේ ඉතිහාසය ගැන කරුණුකාරණා බොහෝමයක්. ඉතින් මම මෙතන ඉඳන් කියන්න ඕනේ නෑනේ. යන ගමන් බලමු ඒ ටික. නැවතත් මේ දියැල්ලේ මුදට ගිහිල්ලා අපි යමු එතන. ටෙන්ට් එක තිබුණු තැන ඉඳලා මද දුරක් දිනට ආවම අපිට හම්බෙනවා අනිත් දියැල. ඒ කියන්නේ අපේ දකුණු පසින් තිබුණ එක දියැල මම දැන් පෙන්වුවේ ඉස්සෙල්ලා. ඒ දියැලි දෙකෙන් එකක් මේ ගලාගෙන හැලෙන්නේ ඒකේ දිය ධාරාව. තේනවා නේද? ඔයසෙන් අන්න අතනට ගියොතින් මේ දියැලි මුදුනේ සුන්දරත්වය අපිට බලන්න පුළුවන්. තේරෙනවද නේද? අර ගල් දෙපිටාව මතින් තමයි ඒ දියැල නිර්මාණය වෙලා පහළට වැටෙන්නේ. ඉතින් හරි සුන්දර තැනක්. මේක තමයි එහා පැත්තේ තව එක දියැලක් තියෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති. අපි යමු එතනට. ඒ දියැලෙන් උඩට ආවම මෙයාගේ සුන්දර වතුර පාරක් දිගේ යන්න තියෙන අනිත් දියැලේ උඩට. තේරෙනව නේද? ඔගොල්ලෝ දනකට වඩා ගැඹුරයි. ඉතින් ගත්තා වගේ නෙවෙයි කලිසම තෙමුණොත් ඇඳගෙන යන්න තියෙන මෙච්චරයි. අයිනෙන් එන්න පුළුවන් try එකක් දුන්නොත්. අපි යමු. අර ඒන ඉසව්වෙන් ඉස්සරහට තමයි යන්න තියෙන්නේ. මේ සද්ද ඇහෙන්නේ අනිත් දියැලේ. අපි ලං කරලා බලමු. එතන ලං වෙන එක නම් ඒ තරම් බලමුකෝ. තේරෙනව නේද? අර අපි උඩින් දැක්ක දියැලේ වතුර ගලාගෙන ඇලෙන්නේ මෙහෙමයි. අපි මේ පැත්තෙන් ආවා. මේක තමයි අර පඩි පෙලක් වගේ අපි දැක්කේ. අපි කුරුල්ලෙක් වගේ ගිහලා මේක යට ඉඳලා උඩට ඇවිල්ලා බලමු. මේ ඒ දියැලේ මුදුන නිර්මාණය වෙන විදිය. හඳපාන් ඇල්ලේ එක අන්තයක දියැල නිර්මාණය වෙන්නේ මෙන්න මේ විදියට. මේ බලන්න මේ ස්වභාවික ගල් දෙපිටාව හරියට කපලා වගේ මිනිස්සු.
මම දන්නවා මේ කරන්නේ බැනුම් අහන වැඩක්. ඒ ගල් ලිඳට මම බහිනවා. මොකද මට ඕනේ අර දියැල්ල මුදුනේ ගිහිල්ලා බලන්න. මොකක්ද එතන තියෙන්නේ මොනවද වෙන්නේ? ඒ නේද අපි කට්ටිය දැන. මම ඉන්නේ ගල් දෙකක් නැත්තේ. වතුර වැඩි නොවේවායි ප්‍රාර්ථනා කරමු. බැනුම් අහන්නට මත්තම. මේ බලන්න. මම ඉන්නේ කවුරුත් නොපැමිණි හඳපාන් ඇල්ලේ දකුණු පස මුදුනේ. මම හිතන්නේ ප්‍රථම වතාවට තමයි මිනිස්සෙක් මේ ස්ථානයට ආවේ වර්ෂ ගණනාවකින්. මෙන්න මේ සොඳුරු දකුණු පස දියැල්ල මුදුන. ඒවනේ. ඉතින් අපි අතන දියැල්ල මුදුනටත් ආවා. එතන උඩටත් නැග්ගා. මෙන්න අනෙක් පස දියැල්ල මුදුන. ඉතා සුන්දරයි. ඒ තරම් මනස්කාන්ත දර්ශනයක් මේ බලන්න. ඉතින් මගේ පිටිපස්සෙන් කුඩා දියැලක් තියෙනවා අපි. මම බැස්ස දියැල්ල. ඉතින් මම ලණුවක්වත් නැතුව බැස්ස මම ආයෙ නැග ගන්න ඕනේ. වතුර වැඩි වෙන්න මත්තේ අපි ආයෙත් යමු මේ පැත්තට. Pero නගින්න දෙන උස ජීවිතේ සමහර දේවල් තියෙනවා අභියෝගයක් ගන්න වෙනවා ඒ සුන්දරත්වය විඳින්න. මට බයින්න දොස් කියන්න එපා. මගේ රටේ සුන්දරත්වය මම පෙන්වන්න නැත්තම් අපි පෙන්වන්න නැත්තම් කවුරු පෙන්වන්නද? පිට රටියන් එනකන් බලාගෙන ඉන්න වෙලාවක් නැහැ. මේ මගේ රටේ සුන්දරත්වය බලන්න. නැවතත් මේ ඇල දිගේ යන්න ඕන අපි හිටපු තැනට. මම හිතන්නේ හඳපාන් ඇල්ල පිළිබඳ තොරතුරු සම්භාරයක් මම ඔයගොල්ලන්ට අරගෙන ආවා. ඒ වගේම මේ සුන්දරත්වය පිළිබඳ තොරතුරු ගොඩාක් අරගෙන ආවා. ඉතින් මෙහි ආවොත් මේ සෝබාදාම රකින්න. මේක රැක ගන්න පුළුවන් උපරිම දේ කරන්න. ඉතින් මේ වැස්සේ තෙමීගෙන මම යන්න ඕනේ නැවත ටෙන්ට් එකට. දිගු දුරක් යන්න තියෙනවා. ඉතින් මම කැමරාව ඇතුළට දාගන්නවා. ටෙන්ට් එකට ගිහලා හමු වෙන්න. ඊළඟ වැස්ස එන්න කලින් ටෙන්ට් එක ගල්ලා ඉවරක් කරගන්න. ගල්ලා බලන්න. අපි පිටත් වෙනවා. පුරා දිනයක් මුළුල්ලේ අපිව පිනවට ගොඩාක් පිං මේ දියැලට. මේ සෝබාදහමට පිං. අපි යමු. යන්නත් තියෙනවා. සැලකිය යුතු දුරක්. ආපු පාරෙම. ඔයගොල්ලෝ මතක ඇති ඊයේ රෑ ගිනිමැලේ ගැව්වේ අපි මෙතන. මේ තියෙන්නේ මෙතන තමයි ගිනිමැලේ ගැහුවේ. පේනවනේ. ගිනිමැලයක් ගැහුවා කියලා හිතන්නවත් බැරි විදිහට අපි අස් කරා පිරිසිදු කරා.
ඒක අතන තමයි ටෙන්ට් කරේ. බලන්න එතනත් අපි සම්පූර්ණයෙන්ම පිරිසිදු කරා අස් කරා. මේ කම්බි කූරු දෙක ගත්තම සම්පූර්ණයි. ඉතින් ඔයගොල්ලොත් ආවොත් පොලිතින් කොල කෑල්ලක්වත් ගේන්න එපා. තියලා යන්න එපා. අරගෙන යන්න ඡායාරූපයක් විතරක් ගන්න. අපි පිටත් වෙනවා. මේ සුන්දර දියැලට සම දීලා. නගිද්දී නැග්ග පැත්තෙන් නෙවෙයි බහිද්දී අපි ආවේ. මේ බලන්න තියෙන්නේ අලි වසුරු. ඉතින් හස්ති රාජෙක්ට මේ ඉන්න හස්ති රාජ දෙන්නෙක්. එක්කෙනෙක් හරි ප්‍රසිද්ධයි මනුෂ්‍ය ඝාතන වලට. මිනිස්සු 13 දෙනෙක් මේ වෙද්දි ඝාතනය කරලා තියෙනවා. හේතු තියෙන්න පුළුවන්. රාත්‍රියට ගමන් කිරීම සහ මූණට මූණ විලිප් වීම ඇතෙක් කලිය ගහන්න හේතු වෙනවා. ඉතින් අපිට ඇතාට දොස් කියන්න බෑ. අපි පරිස්සම් වෙන්න ඕන. මේ යන මාර්ගයේදී අපිට එහෙම අකරතැබ්බයක් වුණත් හස්ති රාජා නෙවෙයි වැරදි. අපි වැරදි. අපි ඔහුගේ රාජධානියට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අලි වසුරු වලට සමුදේලා අපි යනවා ඉස්සරහට. කුමාරි පැයකමාරක ගමනකින් පස්සේ උන්න අපි ආවා වනාන්තරයෙන් එළියට. මොකද අපි මාර්ගය යම් තරමක වෙනස්කම් ටිකක් කරා අපිට මඟ පහසු කරගන්න. මොකද කන්ද මුදුනට නැග්ගම ආ දිශාව හිතා ගන්න පුළුවන්. ඒකත් එක්ක මාර්ගය ගැන පොඩි තක්සේරුවකට එන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් ඔන්න පේනා නේද මගේ මූණට වැටෙන එළිය. ඒත් එක්ක මේ බලන්න. ඔන්න අපි අර ගොම්මන් අඳුරේ තිබුණු වනාන්තරයෙන් එළියට එනවා. මේ වගේමයි ගෞරවලු වීඩියෝ එක මට මතක විදියට මේ විදියටම තමයි කැලෙන් එළියට එන්නේ. ඉතින් ගෞරවවිල තැන්නත් මේ හා සමානයි. සුන්දරත්වයේ සුබාදහමේ කොහෙට ගියත් සමානයි. ඉතින් බලන්න කඳු වලල්ල. උගලන්ට දිනේශ හම්බෙන්නත් ඇත්තේ මෙතනද? ඉතින් අපි යනවා මෙන්න මේ දිහාවට වාහනේට ගිහිල්ලා. මොකද දියැල්ල ඉස්සරහින් පාරට පේන විදිහ ඔයගොල්ලෝ තාම දැක්කේ නෑ නේද? අපි යන් ඒක බලන්න. තාම මේ වීඩියෝ එක ඉවර වෙන්නේ නෑ. අපි යනවා අර මාර්ගයෙන් දියැල්ල ඉදිරියෙන් පේන හැටි බලන්න. එතකන් රැඳී. අපි පාරට යන ගමන් යාළුවෙක් හම්බුණා. පස්ස කෑම තියෙනවා. හෝ ඉතින් අපේ ලිස්ටන් නම් සිත් කියලා ටික වෙලා තියලා තමයි කන්න දෙන්නේ. මෙයාලා ඉතින් කලබලෙන්නේ. කාර්යයෙන් අපාං ස්කෝර්. ඉතින් පාරට හඳපාන් ඇල්ල පේන්නේ එහෙමයි. ඉතින් මෙතනින් අපේ සංචාරය නිමා වෙනවා. ඒ කියන්නේ හඳපාන් ඇල්ලට ගිය සංචාරය. කොහොම නමුත් මේ ගමන අවසන් කරන්න හරි ලස්සන විදියක් හිතාගෙන ඉන්න අපි තුන් දෙනාම අපිත් මේ කාලෙකින් හින්දා සුමන සමන්දේ හාමුදුරන්ගේ අඩවියට ආපු. ඉතින් ඔයගොල්ලෝ රැඳී හිටියොත් වීඩියෝ අවසන් වෙනකන් බලන්න පුළුවන් ඒක. ඒත් එක්ක මේ හඳපාන් ඇල්ල පාමුලේ ඉඳන් මට හඳපාන් ඇල්ලට ස්තුති කරන්න ඕන වුණා. මොකද අපි වාරි ආදරයෙන් පරිස්සමෙන් බලාගෙන මේ කන්ද නැගලා පහළට එන්න හම්බුනේ. අපි ගියේ අන්නර පැත්තෙන් ගිහිල්ලා මේ කන්දෙන් එහෙම මේ පැත්තට ඇවිල්ලා තමයි මේ දියැල්ල මුදුනේ කඳවුරු බැන්දේ. දියැල්ලට ස්තුතිවන්ත වෙනවා වගේම ඕගොල්ලන්ටත් ස්තුතිවන්ත වෙනවා මේ වීඩියෝ එක නරඹනවට සහ මේ වීඩියෝ එක මගේ channel එක subscribe කරලා තියෙනවට මේ දාන comments like වලට. ඉතින් වැඩිලා කතා කරගෙන ඉන්න බෑ. අපිට තේරෙනවා මේ සුන්දර මාර්ගය දිගේ යන්න තවත් සුන්දර ගමනාන්ත හොයාගෙන. අපි යමු ඉස්සරහට. ඊ අපි හිටියේ මෙන්න මෙතන හඳපාන් ඇල්ල මුදුනේ මේ වෙලාවට. අද පේනවානේ ඇල්ල දිහා බලාගෙන අපි කනවා රොටියක්. මාස ගානකට හදපු ලුණු මේසෙත්. අපි කාලා පිටත් වෙන්න දෙන්නේ
රත්නපුරේ පැත්තට. රත්නපුරේ පැත්තට යන්නේ ඇයි කියලා රත්නපුරේ පැත්තට ගිහිල්ලාම කියන්න. මේ දෙන්නේ රත්නපුර සමන් දේවාලය. අපි සමන් දේවාලයේ වැඳ පුදා ගන්න ආවා. අපේ ගමන අවසන් කරලා. ඉතින් අපි අතුලට ගිහිල්ලා වැඳ පුදාගමු සමන් දෙවි හාමුදුරුවන්. ඉතින් අපි සමන් දේවාලය වැඳ පුදා ගත්තා. සබරගමුවේ තියෙන සුවිශේෂී සුමන සමන් දෙවි හාමුදුරුවන් වැඩ ඉන්න රත්නපුර සමන් දේවාලය වැඳ පුදා ගත්තා. සමන් දේවාලය වැඳ පුදා ගන්න හේතු දෙකක් තියෙනවා. ඇත්තම කියනවා නම් මේ අවාරේ අපි අනිවාර්යයෙන්ම සිරිපා කරුණා කරන්න යනවා. ඒ සිරිපා කරුණා කරන්න කියන්නේ ඔයගොල්ලන්ටත් අවාරේ මේ පාරත් බලන්න පුළුවන්කමක් ලැබෙයි. අවාරේ වන්දනාව. ඉතින් අවාරේ කරුණාවට මත්තෙන් අපි සමන් දේවාලය වැඳ පුදා ගත්තා. ඒත් එක්කම මේ මාසේ 28 වෙනිදා පටන් ගන්නවා සමන් දේවාලයේ පෙරහැර. එතකොට 28 පටන් ගන්න පෙරහැර ලබන මාසේ 6 වෙනිදා තමයි ඉවර වෙන්නේ. සමහරවිට මේ වීඩියෝ එක දාන දවසත් 28 වගේ වෙයි. ඉතින් 6 වෙනිදා මහා පෙරහැර පැවැත්වෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් සහභාගී වෙන්න. ඒ වගේම අපේ ගමන මෙතකින් නිමා වෙනවා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. ඊට අමතරව කියන්න දෙන්නේ මේ දියල් හදපාන් ඇල්ල බලන්න ගියොතින් හරි, ඒ පැත්තට ගියොතින් හරි, වෙනත් සුබාදාමේ සුන්දර තැනකට ගියොතින් හරි සුබාදහම රකින්න ප්ලාස්ටික් පොලිතින් ගෙනියන්න එපා. ගෙනිච්චත් ඒවා අරගෙන එන්න ප්‍රතිචක්‍රීකරණය කරන තැනකට දෙන්න. ඉතින් අපි සමුගන්නවා මේ අපි කොළඹට යන ගමන්. ඉතින් මගේ ගමන් සගය දෙන්නටත් සමු දෙන්න පුළුවන්. චතුර දිල්හාන් දෙන්නට ස්තුතියි. අපිත් එක්ක උරින් උර ගැටිලා මේ කන්ද නගින්න ආවට, මේ දියල්ල බලන්න ආවට. ඉතින් ඔයගොල්ලන්ටත් ස්තුතියි. අවසාන වශයෙන් ආයුබෝවන්. මම දිනේෂ්. අපි සමු ගන්නවා.